පහුගිය කාලෙක මම උඹට මුණ දෙන්න වුණ අත්දැකීමක් නිසා තමයි මම මේ ගැන හොයන්න ගත්තේ. ඉතින් අපි කාලයත් එක්කම අපේ ජීවන රටාව අරගෙන යද්දී අපිට බර පාලනය කරගන්න අමතක වෙනවා. ඇත්තටම සෞඛ්‍යමත් ජීවිතයක් ගත කරන්න අපේ ශරීර ස්කන්ධය මනවින් පවත්වා ගැනීම ඉතාමත්ම ප්‍රයෝජන වෙනවා අපේ ජීවිතයට එන ලෙඩ රෝග වලින් බේරෙන්න. නමුත් අපිට දැන් හිතන්නකු මම නම් ගොඩාක් කෙට්ටු කෙනෙක් කලේ. ඉතින් මම කෙට්ටු වෙලා දැන් මහත්යදී මට හරි ආසයි. මොකද මහතයින් එහෙම කියලා. ඉතින් ඒ වුණාට අපේ ලිඩ රෝග ඒ වගේම අපිට ලිඩ රෝග වලටත් මුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් මේ හේතු නිසා අපි හැමදාම හිතන්න ඕනේ අපි කන්නේ මොනවද පොන්නේ මොනවද. ඉතින් මේ දේවල් අපේ ශරීරයට හිතකරද සහ මේ දේවල් පාලනය කරගන්නේ කොහොමද කියන කාරණාව අපි නිරතුරුවම අවධානය යොමු කරන්න ඕනේ. ඉතින් අද දවසේදී මම කතා කරන්නේ මේ ශරීර ස්කන්ධය නිවැරදිව පවත්වා ගැනීමට අපි ජීවිතයේදී අනුගමනය යුතු කාරණා මොනවද කියලා. පළවෙනි කාරණාව තමයි විටින් විට ආහාර නොගෙන සිටීම. ප්‍රධාන ආහාර වේල තුනට අමතරව විටින් විට ආහාර ගැනීම නිසා අපේ ශරීරයේ ඉනිසියුලින් හෝමෝනික ස්රාවය වෙනවා. මේ හෝමෝන ස්රාවය වීම නිසා අපේ ශරීර ස්කන්ධය පාලනය කර ගැනීමට නොහැකි තත්ත්වයට පත් වෙනවා. ඒ වගේම උදර ප්‍රදේශයේ වීදි තැන්පත් වීමට එය පිටුවහල් වෙනවා. ඉතින් ඔබ විටින් විට ආහාර ගන්න කෙනෙක් නම් මේ දේවල් නතර කරොත් ඔබට පුළුවන් සෞඛ්‍යමත් විදියට ඔබේ බර පාලනය කරගන්න. අපි පුංචි කාලේ පුරුදු වෙලා ඉන්නේ අපිට පඩිකි දැනුන හැම වෙලෙම ආහාර ගන්න. ඉතින් මේ වගේ දේවල් අපේ වයසත් එක්ක අපි සීමා කරන්න ඕනේ. එහෙම නැතිනම් වයසත් එක්ක අපිට මුණ දෙන්න සිදුවන නොවන රෝගවලට මුණ දෙන්න සිදුවෙනවා. ඉතින් විටින් විට ආහාර නොගෙන සිටීමෙන් ඔබට මෙය පාලනය කරගන්න හැකියාව තිබෙනවා. දෙවෙනි කාරණාව තමයි ප්‍රෝටීන බහුල ආහාර වේලක් අපේ ශරීරයට එකතු කර ගැනීම. ප්‍රෝටීන බහුල ආහාර වේලක් කියන්නේ මස්, මාළු, පිත්තර මේ වගේ දේවල් එක අපේ ශරීරයට එකතු කර ගන්න පුළුවන්. ඒ වගේම ධාන්‍ය වර්ග අපේ ශරීරයට එකතු කර ගන්න පුළුවන්. එවිට අපේ ශරීරයේ උදරයේ තිබෙන වේදිය තැන්පත් වීම වළක්වා ගන්න හැකියාව තිබෙනවා. පරිශුකයන් විසින් දැනට පාගෙන තිබෙනවා උදරයේ වේදිය තැන්පත් වීම වළක්වා ගන්නට මේ ඍජුවම බලපාන බව. ඒ වගේම අපිට නිතර දැනෙන ආහාර රුචිය අවම කර ගැනීමටත් ප්‍රෝටීන බහුල ආහාර වේලක් ලබා ගැනීමෙන් හැකියාව තියෙනවා. ඊළඟ කාරණාව තමයි ඔයාට පුළුවන් කීටෝ ඩයට් ප්ලෑන් එක එහෙම නැත්නම් මේද වැඩියෙන් සහ කාබෝහයිඩ්‍රේට් අඩුවෙන් මේ ඩයට් ප්ලෑන් එක භාවිත කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් 16:8 ඩයට් ප්ලෑන් එක භාවිත කරන්න. මේකෙදී පැය 16ක් වගේ නිරාහාර වෙනවා. පැය 8කින් පසුව ඔයාට ආහාර ගන්න පුළුවන්. මේකෙදී එක ආහාර වේලක් ඔයා මඟහරින්න ඕනේ. ඉතින් මේ ආහාර වේලට ඔයා රාත්‍රී ආහාර වේල භාවිත කරනවා නම් ඉතාමත් සුදුසුයි. මොකද අපේ සෞඛ්‍යමත් ජීවිතයක් ගත කරන්න අපිට දැසන සහ දහවල් ආහාර වේල ඉතාමත්ම වැදගත් වෙනවා. ඉතින් එහෙම නැතිනම් අපිට විවිධ ලෙඩ රෝගවලට පසුපාලිනවා මුන් දෙන්න සිදු වෙනවා. මොකද අපි බර පාලනය කරගන්න ඕනේ සෞඛ්‍යමත් විදියට. ඉතින් මේ දේවල් ඔයාලා අනුගමනය කළයි කියලා මම හිතනවා. ඊළඟ කාරණාව තමයි අධික සීනි භාවිතය. අධික සීනි භාවිතය අවම කිරීමෙන් අපේ ශරීර ස්කන්ධය නිසියාකාරව පවත්වා ගැනීමට අපිට හැකියාව තිබෙනවා. අධික සීනි භාවිතයේ පරිවෘත්ති ක්‍රියාවලියට ඍජුවම බලපාන කාරණාවක්. ෆ්‍රක්ටෝස් සාන්ද්‍රණය වැඩි වෙලා මේ වේදිය බවට පත් වෙලා උදරයේ තැම්පත් වීමට නිසා අපේ ශරීර ස්කන්ධය වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම අය අවලස්සන බවක් කිනුතුනවා. ඊළඟ කාරණාව තමයි ගොඩක් කාලවට අක්මාවී සහ උදරයේ මේදී තැන්පත් වීමට මේ ෆ්‍රක්ටෝස් මේදී බවට පත් වීම නිසා හේතු වෙනවා. ඒ වගේම තව කාරණාවක් තියෙනවා. අධික සීනි සහ අධික පිෂ්ඨය නිසා ෆැටි ලීව ඇති වෙන්නත් හේතුවක් වෙනවා. ඊළඟ කාරණාව තමයි තන්තු අධික ආහාර ගැනීමෙන්
අපි ශරීර ස්කන්ධය පාලනය කරන්නට හැකියාව තිබෙනවා. ඒ වගේම ගුණදායක එළවලු සහ පළතුරු අපේ ආහාර වේලවලට එකතු කර ගැනීමෙන් අපේ ශරීර ස්කන්ධය පාලනය කරගන්නට හැකියාව තිබෙනවා. ඒ වගේම ඉතාමත් ගුණදායක ධාන්‍ය වර්ග කෝපි වුණට කඩල මේ දේවල් අපේ ශරීරයට එකතු කර ගැනීමෙන් ඉතාමත් බෙහෙවින් උපකාර වෙනවා ශරීර ස්කන්ධය පාලනය කරගන්න. ඊළඟ කාරණාව තමයි අපේ ශරීරයේ ස්කන්ධය පාලනය කර ගැනීමට ආහාර වලින් පමණක්ම කරන්නට බෑ. කරන්නට පුළුවන්. නමුත් යම් තාක් දුරට පහසු වෙන්නට ඔබට හැකියාව තිබෙනවා ව්‍යායාම වලට යොමු වෙන්න. සතියකට දවස් 4ක් 5ක් ඔබ ව්‍යායාම වලට යොමු වුණොත් වේගින් ඇවිදීම, වේගින් දිවීම සහ පිහිනීම වැනි සාමාන්‍යයෙන් ඔබට කර හැකි ව්‍යායාම වලට පුරුම ඔබට හැකියාව තිබෙනවා. ඉතාමත් ඉක්මනින් ඔබේ වර පාලනය කරගන්න. විශේෂම එය හේතු වෙනවා මේදේ තැම්පත් වීම වැළැක්වීමට සහ පසු කලින් ඔබේ උදරයේ මේදේ තැම්පත් වෙලා තිබුණා නම් ඒ මේදේ අඩු කරගන්නටත් ඉදිරියේදී ඇතිවන මේදේ අවම කරගැනීමටත් ඔබට හැකියාව තිබෙනවා. අද මම කතා කළේ ලෝකයේ දැනට පවතින අපේ ශරීරය ස්කන්ධය පාලනය කර ගැනීමට ඉතාමත් ප්‍රසිද්ධව භාවිතා කරන ක්‍රමවේදයන් පිළිබඳව. ඉතින් මමත් පසු කාලීනව මේ පිළිබඳව සොයන්නට යොමු වෙන නිසා මම හිතුවා මගේ YouTube channel එක බලන ආදරණීය ඔයාලා මේ පිළිබඳව දැනුවත් කරන්න ඕනේ කියලා. අද දවසේදී මගේ YouTube channel එකේ මම ඔයාලට පිටාගත දේවල් ඔයාලගේ ජීවිතයට වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් තවත් දවසක මේ වගේ වැදගත් වෙන වීඩියෝ එකක් ඔයාලට පිටා ගන්නකම් මම අදින් සමු ගන්නවා. ඔයාල හැම දිනාටම සුබ දවසක්. ඒ වගේම ආදරෙන් මතක් කරනවා මගේ YouTube channel එක subscribe කරන්න කියලා. ඒ වගේම notification bell එක click කරත් ඔයාට පුළුවන් මගේ videos දැම්ම ගමම බලන්නත්.